ආයිබෝවන් යාළුවනේ අපගේ ප්‍රභා පැෂන් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම කලින් වීඩියෝ එකේදී කළා අවුරුදු 1ක චූටි බබෙක්ට මූලික බ්ලොග් එක සකස් කරගන්නේ කොහොමද කියලා. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙන්න යන්නේ අවුරුදු 2ක චූටි බබෙක්ට මූලික බ්ලොග් එක සකස් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම කොලයක් අරගෙන පෙනෙන ආකාරයට ඉරි දෙකක් ඇඳ ගන්න. අවුරුදු 2ක චූටි බබෙක්ගේ හරවට මිනුම අඟල් 9යි. අඟල් 9 හතරට බෙදුවහම එනවා අඟල් 2යි කාලක්. ඒ 2යි කාල තමයි අපි කර ගැඹුර විදිහට මූලික කර ගැඹුර විදිහට ලකුණු කරගන්නේ. ඒ ආපු අඟල් 2යි කාලෙන් අඟල් භාගයක් අඩු කරාම මූලික කර පළල අපිට ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අඟල් 1යි 4න් 3යි. අපි මූලික කර ඇඳ ගනිමු. උරහිස වෙන්නේ අඟල් 8හමාරයි. 8හමාර දෙකට බෙදලා 8හමාර දෙකට බෙදුවා වෙනවා අඟල් 4යි කාලක්. ඒ 4යි කාල උරහිස රේඛාව මත ලකුණු කරන්න. ඒ ලකුණු කරපු ලක්ෂයේ ඉඳන් අඟල් භාගයක් පහත් කරලා උරහිස ඇල රේඛාව ඇඳ ගන්න. මේ තමයි උරහිස ඇල රේඛාව. එම ලක්ෂයේ ඉඳලා උරහිස දෙකට බෙදපු අගේ කියන්නේ අඟල් 4යි කාල පහළට ලකුණු කරලා මූලික අත්කඩ රේඛාව ඇඳ ගන්න. මූලික අත්කඩ රේඛාව මත තමයි පපුවට මිනුම ලකුණු කරන්නේ. අවුරුදු 2ක බබෙක්ගේ පපුවට මිනුම වෙන්නේ අඟල් 19යි. අඟල් 19ට අඟල් 4ක බුරුලක් මම එකතු කරනවා. එතකොට එනවා අඟල් 23ක්. මේ අඟල් 23 4ෙන් බෙදුවහම අඟල් 23 අපි 4ට බෙදමු. අඟල් 23යි 23 4ට බෙදුවහම එනවා අඟල් 5යි 4ෙන් 3ක්. ඒ 5යි 4ෙන් 3 මෙන්න මේ රේඛාව මත ලකුණු කරන්න. ඊට පස්සේ අත්කට වක්‍රය මේ පේන ආකාරයට ඇඳ ගන්න. මෙතන මුලින් ඉඳන් බලනකොට තියෙනවා අඟල් භාගයක් අඟල් 4න් 3ක් අතර. අපි දැන් බලමු ඉනට උස රේඛාව අඳින්නේ කොහොමද කියලා. ඉනට උස අඟල් 8යි. ඒ 8 මේ විදිහට ලකුණු කරගෙන ඉන රේඛාව ඇඳ ගන්න. චූටි බබාලගේ ඉන වටාගයත් පපු වටාගයටම සමාන වෙනවා. ඒ නිසා මේ අඟල් 19ට අඟල් 4ක බුරුලක් එකතු කරලා 4ෙන් බෙදලා එන අගය මේ අසංඛ්‍යාව මෙතනත් ලකුණු කරන්න. 5යි 4න් 3.
මේ විදිහට යා කරන්න. අපි ඉන හැඩ කරගමු. අඟල් භාගයක් මෙතන ඉඳන් ඉහළට ලකුණු කරලා ඉන හැඩ කරගමු. මේ තමයි අවුරුදු 2ක චූටි බබෙක්ගේ මූලික බ්ලොක් එක. ඉදිරිපස මූලික බ්ලොක් එක. ඉදිරිපසින් විවරයක් නෑ. මෙතන නැම්මඩ තමයි ගන්නෙ. අපි දැන් කොහොමද කපා ගන්න කියලා බලමු. කපා ගන්නකොට කරවට සඳහා අඟල් 4න් එහෙක මැහුම් වාසිත් අනිත් සෑම තැනකටම අඟල් භාගයක මැහුම් වාසිත් එකතු කරගෙන කපා ගන්න ඕනි. මෙතන අඟල් 4න් එකයි මහුම් වාසි සඳහා එකතු කරන්නේ. මේ රේඛාව දිගේම කපන්න ඕනි. මොකද මේක නැම්මට තමයි අපි ගන්නෙ. පිටිපස සඳහා තමයි ඕපන් එක එන්නේ. අපි දැන් මේ බ්ලොක් එක ආධාරයෙන් පිටිපස සකස් කරගන්නේ කොහොමද බලමු. මුලින්ම අඟලක් මේ විදිහට ලකුණු කරගන්න. අපි මේ අඟල ලකුණු කරන්නේ සිපර් එක සඳහා. ඔයාලා කැමති නම් බටන් එහෙමත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ රේඛාවට සමපාත වෙන ආකාරයට මේ බ්ලොක් එක මෙතනින් ඔහොම තියා ගන්නවා. උරහිස රේඛාව කෙලින් කරගෙන මෙතන ලක්ෂයේ ඉඳන් අඟල් 4න් 3ක් පහළට ලකුණු කරලා පිටුපස කර ඇඳ ගන්න ඕනි. පිටුපස ගල ගැඹුර අඟල් 4න් 3යි. මේ බ්ලොක් එක කරන ඊට පස්සේ මේ විදිහට ඇඳගෙන යනවා. වෙන කිසිම වෙනස්කමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ බ්ලොක් එකම පිටපත් කරගන්නවා. පිටුපස කර මේ තමයි අවුරුදු 2ක චූටි බබෙක්ගේ පිටුපස බ්ලොක් එක. පිටුපස සඳහා ආයි මහුම් වාසි එකතු කරන්න ඕනේ නැහැ. මේ ඉරිදිගේම කපාගෙන යන්න පුළුවන්. මොකද ඉදිරිපස බ්ලොක් එකට අපි මහුම් වාසි එකතු කරගෙන තමයි කපාගෙන තියෙන්නේ. මේ සිපර් එක සඳහා වෙන අඟල ඇතුළට නමලා කපා ගන්නකොට ලේසි. නමලා මේ ඉරිදිගේම අපි කපාගෙන යමු.
මේ තමයි පිටුපස බ්ලොක් එක, මේ තමයි ඉදිරිපස බ්ලොක් එක. අපි බලමු සාය කොටස කොහොමද සකස් කරගන්නේ කියලා. ඉදිරිපස සඳහා අඟල් 23ක් දිග, අඟල් 9ක් උස, අඟල් 23ක් පළල රෙදි කොටසක් තමයි ඉදිරිපස සඳහා අවශ්‍ය වෙන්නේ. පිටුපස සඳහා 11මාරයි. ඊට අමතරව තව අඟලක් එනවා ස්ලිපර් එකට. අපි බලමු දැන් මේකේ මිමි කොහොමද අපි ලකුණු කරේ කියලා. අත් රහිත මෙන්න මේ ආකාරයේ ඇඳුමක් තමයි අපිට ලැබෙන්නේ. ඉන්නට රැලියදු ඔයාලා කැමති නම් මේ විදිහට පිටිපසට පටියකුත් කැට ගහ ගන්න දාන්න පුළුවන්. එතකොට ගොඩාක් ලස්සනයි. පිටිපස්සට ෂිපර් එකක් යොදලා තියෙනවා. මේකේ අවුරුදු 2 පොඩි බබාගේ උරහිස ගත්තේ අපි අඟල් 8මාරයි. පපුවට ගත්තේ අඟල් 19යි. ඉනවට ගත්තේ අඟල් 19යි. මේ 19ට තමයි අපි බුරුල් අඟල් 4ක් එකතු කරේ. ඊට පස්සේ ඉනට උස අඟල් 8යි. සාය කොටසේ උස අඟල් 9යි. එතකොට මේ ගවුමේ සම්පූර්ණ උස වෙනවා අඟල් 17ක්. කරවට මිනුම අඟල් 9යි. මෙන්න මේ මිමි කොටස් තමයි අපි මේ බ්ලොග් එක සකස් කරගන්න අපි පාවිච්චි කරේ. මම හිතනවා ඔයාලට මම කියා දීපු දේවල් පැහැදිලි ඇති කියලා. ඊළඟ වීඩියෝ එකේ මම අවුරුදු 3ක ජූලි වබ එකේ මූලික බ්ලොග් එක සකස් කරගන්නේ කොහොමද කියලා පැහැදිලි කරන්න ඉන්නවා. ඒ වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්. බයි.